සුබ දවසක් වෙන්න ඕන වලට. ඉතින් අද මම ඉන්නේ සාමාන්‍යයෙන් අපි පේපර්ස් කරනකොට අපි මූණ පාන විශාලතම ගැටලුවක් තමයි අපිට පැය 3ක් ඇතුළත කොහොමද ඒ උදාහරණ වශයෙන් ගත්තොත් කෙමිස්ට්‍රි වල කොහොමද එසේ පේපරේ ලියන්නේ. හරිද? එසේ පේපරේ ලියනකොට අපිට සුළු කිරීම වලට ගතවන කාලය වැඩි වුණා. කියන්නේ සුළු කිරීම අපිට පුළුවන් නම් සුළු කිරීම වලට ගතවන කාලය යම් කිසි ප්‍රමාණයෙන් අඩු කරගන්න. අන්න එතකොට අපිට තව ප්‍රශ්නයක් කරන්න කාලය එතනින් අපි එකතු කරගන්න පුළුවන්. හරිද? නිසා පැය 3ක් ඇතුළත කෙමිස්ට්‍රි වල සෙකන්ඩ් පේපර් එක ෆුල් ලියන්න පුළුවන් කියන්නේ ඒක ඇත්තටම ගොත් පුහුණු වීමෙන් සහ අපි කරන වැඩ ප්‍රමාණයෙන් තමයි අපිට එන හැකියාවක් වෙන්නේ. හරිද? ඉතින් මම අද කතා කරන්න යන්නේ අන්නේ ගණන් හදනකොට අපිට සුළු කිරීම වලදී ගතවන කාලය අවම කරගන්න තියෙන එකම ක්‍රමය තමයි ලඝු ගණක කියලා කියන්නේ. හරිද? ඉතින් මේ ලඝු ගණක අපිට ගුණ කිරීම සහ බෙදීම් වලදී භාවිතා කරන්න පුළුවන් ලඝු ගණක. ඉතින් අපි සාමාන්‍යයෙන් කෙමිස්ට්‍රි වල නම් 13 pH වගේ පාඩම් වලත් අපි ලඝු ගණක පාවිච්චි කරන මම ඒ කොටස මෙතෙන්දි කතා කරන්නේ නැහැ. මෙතෙන්දි මම කතා කරන්නේ සාමාන්‍යයෙන් ඔය ගණනය වගේ පාඩම්, ශක්ති විද්‍යාව වගේ පාඩම් සහ ඔය සංකීර්ණ සුළු කිරීමක් ආවොත් ඒ සුළු කිරීමට ගතවන කාලය, සුළු කරන්න ගතවන කාලය අවම කරගන්න කොහොමද අපි ලඝු ගණක භාවිතා කරන්න කියන කොටස තමයි අපි දැන් කතා කරන්නේ. ඉතින් අපි එහෙනම් අපේ පාඩමට ලඝු ගණක කොහොමද අපි සුළු කිරීම වලට පාවිච්චි කළා ඒ සුළු කිරීම වලට ගතවන කාලය අවම කරගන්න කියලා බලමු. අපි යමු දැන් අපේ පාඩමට. අපි දැන් කතා කරන්නේ ලඝු ගණක කොහොමද පාවිච්චි කළා අපි සුළු කිරීම. දැන් අපි O level වලදී ලඝු ගණක කියන පාඩම කළා තමයි එන්නේ. ඉතින් ඒ ඉගෙන ගත්ත ඒවෙන් පොඩි කොටසක් තමයි අපිට මේ සුළු කිරීම වලට අවශ්‍ය වෙන්නේ. හරිද? එතෙන්දී අපි බලමු ලඝු ගණක කොහොමද අපි ගුණ කිරීම සහ බෙදීම ගුණ කිරීම සහ බෙදීම කියන කොටස් දෙකට අපි කොහොමද ලඝු ගණක පාවිච්චි කරලා ඒ සඳහා ගත වන කාලය අවම කරගන්නේ කියලා. හරිද? මේව ඉතින් බහුතරයක් කට්ටිය දන්න. මොකද O level කාලේදී අපි ඊට වඩා ලඝු ගණක ඉගෙන ගන්න ඕනේ. ඉතින් මම කියන්නේ ඒ O level කාලේ කරපු එක දැන් අමතක වෙන්න පුළුවන් නේ. A level කියද්දි ඒවා අමතක නොවී තමයි ඉන්න ඕනේ. කියන්නේ අමතක වෙන්න හොඳ නැහැ. නමුත් සමහරුන්ට අමතක. හරිද? ඒ කට්ටියට වැදගත් වෙයි කියලා මම මේක කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද ලඝු ගණක ගුණ කිරීමට සහ බෙදීමට යොදා ගන්න කියලා. හරි. අපි මුලින්ම යමු ගුණ කිරීම කියන කොටසට. හරි. අපිට දෙනවා අපි හිතන්න මේ වගේ විශාල ගාණක්. අපි ගමු 10065 ගුණ කරන්නේ කියනවා 1065 ගුණ කරන්නේ කියනවා 1923. සාමාන්‍යයෙන් අපි ඕක සුළු කරනකොට අපිට අවම වශයෙන් විනාඩි 3ක් 4ක් ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන්. කෙනාගෙන් කෙනාට ඒක වෙනස් වෙනවනේ. ඉතින් මේ වගේ එකක් අපිට සුළු කිරීමකින් කරන්න යද්දී ගතවන කාලය වැඩි. එහෙනම් මේ කාලය අඩු කරගන්න පුළුවන් කෙනෙක් තමයි මේකට අපි ලඝු ගණක පාවිච්චි කරන්න ඕන. ඉතින් ලඝු ගණක පාවිච්චි කරන කලින් අපි බලමු මේ සංඛ්‍යාව ලඝු වලට හරවන්නේ කොහොමද කියලා. හරිද? එහෙනම් පළවෙනි කොටස මම කතා කරන්නේ යම් කිසි සංඛ්‍යාවක් අපි කොහොමද ලඝු වලට හරවන්නේ. ඒක මම මේ සංඛ්‍යා දෙක ඒ ලඝු වලට පරිවර්තනය කරලා කරන හැටි කියලා දෙන්නම්. ඊට පස්සේ අපි දශම ස්ථාන කොහොමද ලඝු වලට හරවන්නේ කියලා දෙන්න. හරිද? එහෙනම් අපි මුලින්ම ගමු 10යි 65. අපිට මෙයා මොකද කරගන්න ඕන? ලඝු බවට පත් කරගන්න ඕන. හරි. මුලින්ම අපි ගන්න ඕන මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා එකක් තමයි ලඝු ගණක පොත. හරිද? එතකොට මේ ලඝු ගණක පොතේ ලඝු ගණක මේක ටේබල් එකක් සහ ටේබල් දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් එක ලඝු ගණක පොත්වල මේ වගේ නෙවෙයි එකම එහෙම
එක පැත්තක තියෙනවා. නමුත් මේ පොතේ ඉස්සරහා පැත්තේ එක ටේබල් එකක් අනිත් පැත්තේ අනිත් ටේබල් එක තියෙනවා. හරිද? පේනවද? හරි. එතකොට මේ ලග්ගණක පොතේ උඩින් වගුවේ උඩින් තියෙනවා මේ පැත්තට තියෙනවා 1 2 3 4 1 2 3 4 ඔන්න ඔහම ප්‍රමාණයක් තියෙන 1 2 3 4 ඔහම ඉලක්කම් වගේක් තියෙනවා මෙතන ඉඳන් මෙතෙන්ට තියෙනවා 1 2 3 4 5 6 7 8 කියලා. හරි. ඊට පස්සේ එතන මෙහා පැත්තේ තියෙනවා මධ්‍යන්තරය කියලා එතනක් තියෙනවා 1 2 3 4 5 6 7 8 9 කියලා කොටස් ටිකක් තියෙනවා. වගුවේ මේ පැත්තට ගත්තොත් හරිද? මේක සාමාන්‍යයෙන් මම කියන්නේ මතකම නැති එක්කෙනෙක්. හරිද? වගුවේ මේ පැත්තේ ගත්තොත් මේක පොතක් කරන් බලන්න මේක පැහැදිලි නැහැ. 10 ඉඳන් පටන් ගෙන දිනවා 11 12 13 14 15 16 17 එහෙම කියලා පල්ලෙහාට තියෙනවා. හරිද? හරි එහෙනම් ඒ ටේබල් එක මේ පැත්තේ තියෙනවා පළවෙනි ටේබල් එකේ තියෙන 54 වෙනකම් පල්ලෙහාට ඊළඟ ටේබල් එකේ 55 ඉඳන් 99 දක්වාම තියෙනවා. හරිද? එහෙනම් ටේබල් එක ගැන යම්කිසි ප්‍රවණතාවයක් අපි ගත්තා. දැන් බලමු මේක. මේ 1065 එකේ දශම ස්ථානය කොහෙද තියෙන්නේ? 1065 කියන සංඛ්‍යාවේ දශම ස්ථානය කොහෙද තියෙන්නේ? 1065 කියන සංඛ්‍යාවේ දශම ස්ථානයේ තියෙන්නේ මේ 5 ගාව. දන්නවනේ හරිද? දශම ස්ථානයේ තියෙන 5 ගාව. ඔක කියන්න පුළුවන් තව බිංදුවක් දාන බලන්න දශම ස්ථානයේ මේ පැත්තේ. හරිද? එතකොට දශම ස්ථානයේ මේ පැත්තේ ඉලක්කම් කීයක් තියෙද? 1යි 2යි 3යි 4යි. 4ක් තියෙනවා. දශම ස්ථානයේ මේ පැත්තේ තියෙන ඉලක්කම් කීයක්ද? 4ක් තියෙනවා. හරි. එහෙනම් අපි ලොග් කරද්දී දශම ස්ථානයේ මේ පැත්තෙන් තියෙන ඉලක්කම් 4ක් ඒ 4න් ඒ කියන්නේ දශම ස්ථානයෙන් මේ පැත්තේ තියෙන ඉලක්ක සංඛ්‍යාව දිනවනේ ඒ සංඛ්‍යාවෙන් අඩු සංඛ්‍යාවක් එක අඩු සංඛ්‍යාවක් තමයි මේ පැත්තෙන් ඉන්න දශම ස්ථානයේ තියන්නේ. ඒ කියන්නේ දැන් මෙතන දශම ස්ථානයේ මේ පැත්තේ තියෙන ඉලක්කම් 1යි 2යි 3යි 4ක් තියෙනවා. හරිද? ඔය 4 එකක් අඩුවෙන් තමයි මේ පැත්තේ. ඒ කියන්නේ 4 නම් 3යි. 3 ලියලා දශම තේරෙනවද? එහෙනම් මේ ඉස්සරහා කෑල්ල හැදෙන්නේ මේ ඉස්සරහා දශම ස්ථානේ මෙතන තියෙන දශම ස්ථානයේ ඉස්සරහා කෑල්ල හැදෙන්නේ මේ ඒ අපි ලඝු බවට පත්වන සංඛ්‍යාවේ ඉස්සරහා තියෙන ඒ කියන්නේ දශම ස්ථානයට ඉස්සරහින් තියෙන ඉලක්කම් ගාන එකතු කරලා එකෙන් එකක් අඩු කරලා තමයි ලොග් කරන්නේ. හරිද? ඊට පස්සේ දැන් ඒක හරිනේ නම් මේ සංඛ්‍යාව ගන්න එක හරි. අපි මේකත් ඔහොම ලියමු. 1923 අපි ගණන් යන්නේ ලොග් බවට පත් කරන්නේ. හරි. දශම ස්ථානයේ තියෙන මෙයාගේ මෙතන. එහෙනම් මෙතනින් එහාට තියෙන ඉලක්කම් 4ක් තියෙනවා. එහෙනම් 4ෙන් එකක් අඩු කරලා තමයි 3යි දශම කියලා ඔන්න අපි දෙකේම ලියාගත්තා. හරිද? ඒක තේරුණානේ. ඊළඟට දැන් බලමු ඊට පස්සේ අපි බලන්නේ අපිට අවශ්‍ය සංඛ්‍යාව දුන්නේ අපිට අවශ්‍ය 1065. හරි. ඒ 1065 අපි බලන මුලින්ම. يعني මේ පැත්තේ දැන් මුල් ඉලක්කම් දෙක. මෙතන තියෙන්නේ 10යි. අන්න ඒක. මේ පැත්තේ නම් මේක නෑ 19. හරිද? අන්න එක ගන්න. නම් මේක අපි මුලින්ම මේක ගමු. මේ පැත්තෙන් ඉලක්කම් දෙක තියෙන්නේ 10යි. අන්නේ මේ පැත්තේ දැන් ඉලක්කම් දෙක. මේ කියන මුල් ඉලක්කම් දෙක. මේ කියන මුල් ඉලක්කම් දෙක තමයි අපි මේ වගුවේ මෙන්න මේ සිරස් තීරුව තියෙනනේ. අන්නේ පළවෙනි සිරස් තීරුවෙන් අපි අන්න ඒ මුල් ඉලක්කම් දෙකේ අගේ හොයා ගන්නවා. දැන් පළවෙනි එකේ නම් 10. 10 තමයි මුලින්ම තියෙන්නේ. හරිද? 10 තමයි මුලින්ම තියෙන්නේ. හරිද? එතකොට ඊට පස්සේ 10 බලලා ඊට පස්සේ බලනවා ඊළඟ සංඛ්‍යාව. ඊළඟ සංඛ්‍යාව කීයද? ඊළඟ සංඛ්‍යාව 6. එහෙනම් 10 පේලී. හරිද? 10 එතන ඇඟිල්ල තියාගෙන ඒක බලන්නේ අපි මෙන්න මේ ටික. හරිද? අර තිරස් අතර තියෙන පළවෙනි 1 2 3 4 5 6 7 8 9 කී 6 හොයාගන්න. 6 මෙතන. එහෙනම් 10 ඉඳන් ඒ පේලිය ඔස්සේ 6 මෙතන. හරිද? එහෙනම් කීයද? බිංදුවයි හරිද? බිංදුවයි 253. බිංදුවයි අපි මෙතන ලියන්නේ නැහැ. තාම ඉවර නැහැ. අපිට තව 5 තියෙනනේ. මෙතෙන්ට වෙනකන් එන්නේ බිංදුවයි 10යි 6 253. හරිද? ඊට පස්සේ දැන් මේකේ තව එකක් තියෙනනේ. ඒක බලන්නේ ඒ පේලියෙන් මෙහෙම කෙලින් එවල අර මධ්‍ය අන්තරය කියලා කොටසක් තියෙනනේ. ආනේ මධ්‍ය අන්තර කියන කොටසේ 5 ඉලක්කම් බලලා ඊට ඒ පේලිය 5ට තියෙන අගේ අරන් 21නේ. ආන්නේ එක මේකට එකතු කරන්න. එතකොට කීයද? බිංදුවයි 274 කියලා එනවා මේකේ ලඝු එක. ඒ එන්නේ අපි මේ 3.0 ගාවෙන් ඔන්න ඔහම 200
74 කියලා අපි ලියනවා. තේරුණාද? හරි. ඒක තේරුණානේ. එහෙනම් අපි දැන් එක බලමු. මුල් ඉලක්කම් දෙක මොකද්ද? 19. එහෙනම් මේකෙන් අපි 19 හොයා ගන්න ඕන. එයාට මේකෙන් අපි 19 හොයා ගන්න ඕන. 19 තියෙන මෙතන. හරිද? 19 තියෙන එතන. 19 2. ඒක බලන්නේ මේ දෙකෙන්. ඒකෙන් පල්ලෙහාට එනවා 19 ගාවෙන් ගියාම 2833. හරි. 2833. හරි. 2833. ඊට පස්සේ ඊළඟ සංඛ්‍යාව 3නේ. ඒක බලන්නේ 19 ඉඳන් ගියා අරකින් 3 ගාව තියෙන 7. 7නේ. එහෙනම් එතෙන්ට 7ක් එකතු කරන්න. එතකොට කීයද? 2840. එහෙනම් 3.2.8.4 බිඳුව තමයි මේකේ ලඝු සංඛ්‍යාව වෙන්නේ. මේකේ ලඝු සංඛ්‍යාව වෙන්නේ. හරිද? තේරුණාද? ඒ ලඝු බැලීමේ හැකියාව ටිකක් තියෙන්න ඕන. හරිද? ප්‍රැක්ටිස් කරගන්න අමාරුයි. හරිද? මං හිතන්නේ මේක අමාරු වෙයි කියලා. මොකද අපි O level කාලෙත් ඉගෙන ගන්න මේ ලඝු බලන එක. හරිද? එතකොට මම මේක මකන්නම් ඒක ගත්ත හැටි තේරුණානේ. හරි. දැන් ගුණ කිරීමනේ. ලඝු මේන් දෙකක්. දැන් මේ දෙක අපි මොකද කරන් දෙන්නේ? මේ දෙක අපිට ගුණ කරන්න තියෙන්නේ. සංඛ්‍යා දෙකක් ගුණ කරනකොට අපි ලඝු සංඛ්‍යා දෙක මොකද කරන්නේ? එකතු කරනවා. මේ සංඛ්‍යා දෙක ඕන අපිට ගුණ කරන්නනේ. එහෙනම් ඒකෙන් ගත්ත අපි ලඝු සංඛ්‍යා දෙක ඒ උත්තරේ ගන්න නම් මොකද කරන්න ඕන? අපි ඒක එකතු කරන්න ඕන. හරිද? එහෙනම් අපි 3.0274 3.284 බිඳුවට එකතු කරනවා. දැන් ගුණ කරනකොට එකතු කරන එක ලේසියිනේ. හරිද? නැතන කාලේ ආඩු මේක රැග්ගල් ප්‍රැක්ටිස් වුණොත් මාර වේගෙන් කරගන්න පුළුවන්. හරිද? ඒකට 4යි 11යි 11යි 3යි එනවා 6.3.114. දැන් මේක නෙවෙයිනේ අපිට ඕන උත්තරේ. එහෙනම් මේක මොකද්ද අපි කරගන්න ඕනේ? මේක අපි මේ සංඛ්‍යාව ලොක් කරා නම් මේක අපි ඇන්ටි ලොක් කරගන්න ඕන. හරිද? එහෙනම් මෙතෙන්දී ලොක් කරද්දි මොකද්ද උනේ? දශම ස්ථානෙන් එහා තියෙන ඉලක්කම් ගන්නට වඩා එකක් අඩු වෙන්න ගියේ නම් අනිත් පැත්තට යනකොට මොකද වෙන්නේ? 6 දශම නම් දශම ස්ථානෙන් එහා පැත්තේ ඉලක්කම් 5ක් තියෙනවා. හරිද? එහෙනම් 5ක් තියෙනවා. එහෙනම් ඊට පස්සේ බලනවා දැන් මේ 3144 අර වගුවේ මැද තියෙන කොටස තියෙනවනේ. දැන් අපි මේ සංඛ්‍යා ගත්ත කොටස් ටික අන්න ඒකෙන් අපි බලනවා 3144 ළඟින් යන්නේ කීයද කියලා. හරිද? 3144 3139 තියෙනවා. 3139 තියෙනවා. 3139 sorry 3000 අපේ ඕනේ 3114 නේද? 3114 නෑ 3118 තියෙන එක වැඩි නිසා ඒක ගන්න බෑ. 3096 තියෙනවා. හරිද? 3096 තියෙනවා. හරි. ඒතර කීයක් අඩුයිද? 3096 කියනකොට 14ක් විතර අඩු වෙන්නේ. හරි. එහෙනම් 18ක්ද කොහෙද? හරිද? එහෙනම් 3096 තියෙන්නේ බලනවා 20 මේ පැත්තෙන් බලනවා මුලින්ම බලන්නේ මේ පැත්ත සිරස් පැත්ත 20. ඊට පස්සේ 3096 උඩින් තියෙන්නේ 4. හරි. 3114න් 3096ක් අඩු කරාම කීයක් අඩුද? 18ක් අඩු වෙන්නේ. ඊට පස්සේ ඒ 18 අපි ගන්නෙ අන්න අර මධ්‍යන්තර වගුවෙන්. හැබැයි ඒ පේලියම එන්න ඕන. 3096 තියෙන පේලියම තමයි අපි 18 හොයාගන්නේ. ඒතොර 18 නෑ 17 තියෙනවා. අපි 17 ගමු. හරි. 17 කියලා කියන්නේ 8. එහෙනම් 8 දාන මෙතෙන්ට. හරි. ඊට පස්සේ දැන් ඔහම ලියාගත්තනේ. 6යි දශමනේ. එහෙනම් මෙතන ඉන්නේ ඊට වඩා එකක් වැඩිපුර එකක්. ඊට වඩා එකක් වැඩිපුර. එහෙනම් බිඳුවට එයින් දශම ස්ථාන කීයක් තියෙනවද? 7ක් තියෙනවා. මෙතන 4ක් තියෙනවා. තා බිඳු 3ක් අපි මේකට දාන්න ඕන. ඔය වගේ උත්තරයක් තමයි අපිට මේක ගුණ කරාම එන්නේ. අපි සාමාන්‍ය ලඝු ගණකවලදී අපි භාවිතා කරන්නේ ආසන්න උත්තර. උත්තර පත්‍රයේදී ආසන්න උත්තරයට දෙනවා. හරියටම උත්තරේ එනවා ආසන්න කියන්නේ හරියටම උත්තරේ එන්නේ නැහැ. මොකද ආසන්නව තමයි එන්නේ. මේකේ නම් හරියටම උත්තරේ එන්නේ නැති. අපි කහලා බලමු. හරිද? ඒතර බලන්න මේකේ උත්තරේ මේ ගාන එනවද කියලා. හරිද? ඊළඟට අපි යමු දශම ස්ථාන. කියන්නේ ඔය බිංදුවේ දශම වගේ එකක් ගුණ කරද්දි කොහොමද කරන්නේ? ඒක කතා කරාම බෙදීමේදී මොකද්ද කරන්න තියෙන්නේ? මේක අඩු කරන්න තියෙන්නේ. හරිද? අපි මේකෙන් බෙදන්න බෑනේ. මේක වැඩි නේද? ඒතකොට ටිකක් අවුල්. හරිද?
අපි එහෙනම් ඊළඟට දශම ස්ථාන ගුණ කිරීමේදී කොහොමද ලඝු ගණක භාවිතා කරන්න කියලා බලමු. හරි. දැන් එතකොට අපි ලඝු ගණකවල ගුණ කිරීම ආශ්‍රිතව කොටසක් කතා කරලා ඉවරයි. ඒ කියන්නේ ඒවා පූර්ණ සංඛ්‍යා. දැන් අපි දශම සංඛ්‍යාවක් ගත්තොත්. මේ වගේ දශම සංඛ්‍යාවක් ගත්තොත් හරිද? කියන්නේ බිංදුව දශම ගාණක් ගත්තොත් ඒව කොහොමද අපි ගුණ කිරීම කරන්නේ ලඝු ගණක භාවිතා කරන්න කියන එකමයි දැන් අපි කතා කරන්න යන්නේ. හරිද? මේ දෙයක් ටිකක් අරකට වඩා ටිකක් අමාරුයි. හරිද? මුලින්ම අපි මොකද කරගන්න ඕනේ? මේ සංඛ්‍යා දෙක ලඝු බවට පත් කරගන්න ඕනේ. ඒ ලඝු බවට පත් කරගන්න එකේ තමයි වෙනසක් තියෙන්නේ. නැතුව ගුණ කිරීමදී කරන්නේ එකතු කර. බෙදීමේදී අඩු කර. ඒ ක්‍රියාවලිය තමයි එතෙන්දි වෙන්නේ. හරිද? සමාන ක්‍රියාවලියක් වෙන්නේ. අපි මුලින්ම බලමු 0.96. හරි. අපි මොකද කරන්නේ? මෙයා ලොග් බවට පත් කරගන්න යන්නේ. මුලින්ම බලන්න මේ වගේ එකකදී බලනවා අපි බිංදු ඉස්සරහින් බිංදු කීයක් තියද කියලා. ඉස්සරහින් බිංදු කීයක් තියද කියලා බලන්න. දැන් මෙතන ඉස්සරහින් බිංදු කීයක් තියද? 1යි. එහෙනම් අපි ගන්නවා 1 වියුක්ති 1යි. හරිද? එහෙම 1යි කියලා ගන්න. මේ ඍණ කියලා ගන්නේ 0.6 වියුක්ති 1යි කියලා. හරිද? ඊට පස්සේ අර විදියම 96නේ. 96 මුල් ඉලක්කම් දැන් බිංදු වලින් පස්සේ තියෙන සංඛ්‍යාවේ මුල් ඉලක්කම් දෙක ගන්නවා. ඒක සිරස් පේලියෙන් බලන්න. පළවෙනි පිටුවේ නැහැ. අපි දෙවෙනි පිටුවට යමු. දෙවෙනි පිටුවේ 96 කියලා කියන්නේ 96 බිංදුවනේ. පිටුපස්සෙන් තියෙන බිංදුවනේ. 96 බිංදුව. කීයද? 98යි 23. 98යි 23. තේරුණාද? ඊළඟට මෙයා 0.2.4 මෙයා අපි ලොග් කරගන්න හදලා ලඝු සංඛ්‍යාවක් කරගන්න හදලා. මුලින්ම මොකද බලන්න? බිංදු කීයක් තියද කියලා බලන්න. එහෙනම් බිංදු දෙකක් තියෙන කියන්නේ වියුති දෙකයි. ඊට පස්සේ බිංදු වලින් පස්සේ ඉලක්කමයි ටික ඉලක්කමයි මුල් ඉලක්කම් දෙක බලන්න. 24නේ. 24ට පිටපස්සේ තියෙන බිංදුව. එහෙනම් ඉතින් බලන්න 24 බිංදුව. ඒ කියන්නේ 38යි බිංදුවයි 2. හරිද? 38යි බිංදුවයි 2. දැන් මේක තව ඉලක්කම් තිබ්බොත් අර කලින් කියපු දේ තමයි කරන්නේ. එහෙනම් මේක ಗುಣ කරනවානේ. දැන් ಗುಣ කිරීමේදී මොකද්ද වෙන්නේ මෙතෙන්දී? එකතු කර. හරි. එහෙනම් එකතු කරද්දී වියුති 1 9.2 3යි 8යි බිංදුවයි 2 එකතු කරන්න තියෙන්නේ 3යි 2යි 5යි 2යි 8යි 16යි කකිදුරි 13යි මේක ධන එකක්. හරි. ඕක මෙහෙම ලියා ගන්නකො යන්න. දැන් මෙතන මේ පැත්තෙනුත් තව ධන එකක් ආවේ නම් ඒ ධන එක ඍණ 1. හරිද? ධන පරක් ඍණ 2. ඒ කියන්නේ ධන 1යි ඍණ 1යි මෙතෙන්දී කොහොමද කියන්නේ? ධන 1යි ඍණ 1යි කොහොමද කියන්නේ? මෙතන ධන වරක් ඍණ 2. එහෙනම් ඉන්න උත්තරේ වියුති 2යි. හරි. වියුති 2යි. නම් උන්න උත්තරේ අපි හොයාගත්තා. ඊට පස්සේ මේක මොකද කරන්න ඕන? මේක අපි ඇන්ටි ලොක් කරගන්න ඕන. ඇන්ටි ලොක් කරගන්න ඕන. ඇන්ටි ලොක් කරගන්න නම් මොකද අපි කරන්න ඕන? ප්‍රතිලඝු බලන්න ඕන. දැන් මේක අපි ඇන්ටි ලොක් බලද්දී වියුති 2යි කියන්නේ නම් 0.2යි. පස්සේ මේ 3625 තියෙන තැන බලලා ඒකේ අගේ ලියා ගන්න තියෙනවා. අර විදියම. හරිද? 3617 තියෙනවා. 3617 තියෙනවා. 3617 තියෙනවා 23. 3617 තියෙනවා. 23 sorry 3617 දෙන 23 බිංදුවේ ඊපස්සේ දැන් 17 ඉඳන් 17 ඉඳන් 3617 ඉඳන් 25ට කීයක් අඩද? 8ක් අඩ. ඊට පස්සේ බලන්න 8ක් මධ්‍යන්තර වලින් 8 බලන්න. හරිද? 8ක් නෑ 7 තියෙන්නේ නම් 4. ඕන්න තමයි උත්තරේ. හරිද? ගුණ කරාමෙන උත්තරේ ඕන්න. හරිද? ආසන්න වශයෙන් තමයි මේ ලබ් ගණකවලදී හැමතිස්සෙම හරිද නේද? මම හිතනවා යම් කිසි අවබෝධයක් පොඩි හරි අවබෝධයක් ගන්න නැති ලබ් ගණක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යයෙන්ම අහන්න. ඊළඟට අපි බෙදීම ආශ්‍රිතව යන්න.
දැන් අපි යන්නේ බෙදීම වගේ අවස්ථාවකදී අපි ඒකට කොහොමද ලඝු ගණක භාවිත කරන්නේ? ඒ අර විදියම තමයි මෙතෙන්දි වෙනසකට වෙන්නේ ගුණ කිරීමකදී අපි එකතු කරනවා බෙදීමකදී අඩු කරනවා. හරිද? අපි ගමු මෙහෙම ගමු 2500 5 බෙදමු අපි 1200 5න් කියලා. එහෙනම් මුලින්ම මොකද කරගන්න ඕන? මේ දෙකේ අපි ලොග් බලා ගන්න ඕන. ලඝු බලන්න ඕන. මුල් ඉලක්කම් දෙක දශම ස්ථානයේ මෙතන තියෙන්නේ. ඉස්සරහින් ඉලක්කම් 4ක් තියෙනවා. එහෙනම් 3යි දශම. ඊට පස්සේ මුල් ඉලක්කම් දෙක බලන්න. 25. 25 බිඳුවේ මධ්‍යන්තරයෙන් බලන අන්තිම එක. 5. 9. එතකොට 39යි 88ක් වෙනවා. 39යි 88ක් වෙනවා. 39යි 88ක් වෙනවා. ඊළඟට 1205 දශම ස්ථානේ මෙතන තියෙන්නේ. අපි මෙයාගේ ලොග් බලන්න යන්නේ 4ක් තියෙනවා නම් 3යි දශම. මුලින්ම බලන්න 12 බිඳුවේ මධ්‍යන්තරයෙන් බලන 5. 12 බිඳුවේ 5. 792ට බිඳුවයි 792ට අපිට දීලා තියෙනවා 17ක එකතු කාණ කියලා. හරි. ඒකට 809 නේද? 809. බෙදනෝනේ. එහෙනම් මොකද ගන්න අපි අඩු කරන්න ඕන. පළවෙනි එකකින් අපි දෙවෙනි එක අඩු කරමු. 3.39යි 8යි 8. 3.0යි 8යි 9න් අඩු කරොත් මේ පැත්ත බෑනේ. මේ නිසා මේ පැත්ත 9යි 7යි 1යි 3යි 0.3යි. 0.3 කියලා කියන්නේ ඈ 0.3 නම් ඇන්ටි ලොග් බලුවා මේක දශම ස්ථානින් ඉස්සරහින් එකක් තියෙනවා. හරිද? අපි මේකේ බලනවා ඇන්ටි ලොග් 31 79 බලන්න කොහෙද තියෙන කියලා 31 ඔයලත් මේ ගමන්ම කරන්න. හරිද? 31 79 31 79 31 60 දෙනවා 27 27 තියෙන්නේ 31 60. එහෙනම් තව කීයක්වත් 19ක් අඩුයි. 19ක් අපිට ගන්න පුළුවන් 9. හරි. 0.9 මේ පැත්ත දැන් 0.9 නම් අනිවාර්යයෙන්ම දශම ස්ථානයේ හැ පැත්තේ එකක් තියෙනවා. එහෙනම් ඔන්න 2.979. හරිද? එහෙනම් ඔය වගේ සරලයි. තේරා ගත්තාම මේ වගේ සුළු කිරීම කරන්න යන වැඩි වෙලාවක් යන්නේ නැහැ. මේක මෙහෙම කරන්න ගියොත් අපිට මේ වගේ දශම ස්ථාන කීපයක් ගන්න ගොඩක් වෙලා යනවනේ. නිසා මේ ක්‍රමේ ටිකක් පුරුදු වුණොත් ඊට වේගෙන් කළා අපිට කාලය අඩු කර ගන්න පුළුවන් පේපර් එක කරන්න යන. හරිද? විශේෂයෙන්ම 26 2026ට ඒ වගේම 2027ට 28ට මේක වැදගත් වෙනවා. විශේෂයෙන්ම ගත්තොත් 26ට තව මාස දෙකකට වඩා අඩු කාලයක් තියෙන්නේ. ඉතින් කරන පැය 3 හරියට පේපර් එක කරන්න මොකද කරගන්න ඕන? ලඝු ගණක භාවිතය මගින් ඒ ගණනය සඳහා ගතවන කාලය අපිට අඩු කරගන්න පුළුවන්. හරිද? එහෙනම් ඊළඟට අපි යමු බෙදීම ආශ්‍රිතව ඊළඟ ආකාරය තමයි අපි දශම ස්ථාන කියන්නේ 0.0 ගණන් කොහොමද ලඝු ගණක භාවිත කරලා බෙදන්නේ කියලා බලන්න. එතකොට අපිට ගණනය සඳහා අවශ්‍ය වෙන කොටස් ටිකෙන් අන්තිම කොටස තමයි ඉන්නේ. බෙදනකොට කොහොමද දශම ස්ථාන 0.0 ගණන් බෙදන්නේ කොහොමද ලඝු ගණක භාවිත කරලා. එතකොට අපි pH වගේ පාඩම් වලදී නැවත ලඝු ගණක ස්පර්ශ වෙනවා. ඒවා එතකොට යන්නේ වෙන විදිය. එතකොට වෙනස්ම විදියක් තියෙන්නේ. මෙතෙන්දි වෙනස් විදියක් තියෙනවා. මේක ඔය ගණනය ශක්ති විද්‍යාව වගේ ගණන් වල තියෙන විශාල ගුණ කිරීම ඒවට යන වෙලාව අඩු කරගන්න තමයි මම මේ ක්‍රමයේ යෝජනා කරන්නේ. හරිද? එහෙනම් අපි අවසාන කොටසත් බලමු. 0.925 බෙදන්න ඕන 0.9යි 0.1යි 3.9. අපි මුලින්ම කරගන්න ඕන 0.9යි 2යි 5 ලොග් කරගන්න ඕන ලඝු කරගන්න ඕන. බිංදු ගන්න බලන්න 1යි. එහෙනම් යුතිය 1යි. ඊට පස්සේ මුල් ඉලක්කමේ ඉලක්කම් දෙක බලන්න 92 92 5 පළවෙනි පිටුවේ නෑ දෙවෙනි පිටුවේ තියෙන්නේ 92 5 ගත්තොත් 96යි 61 96යි
61. හරි. ඊට පස්සේ 0.139. මොකද ගන්නද? ලඝු බලන්න. 1.0 නිසා වියුති 1යි. 13.9 බලන්න. 13.9. 13.9 බලන්න ගියොත් 1430යි. 1430 13.9 ගත්තොත්. එහෙනම් මෙතන බෙදනව නම් අපි මොකද කරගන්න ඕනේ? මෙතන අඩු කරන්න ඕනේ. එහෙනම් වියුති 1යි 9යි 6යි 6යි 1. වියුති 1යි 1යි 4යි 30න් අඩු කරන්නයි ඕනේ. එකෙන් බිඳුවක් ගියාම 1යි 6න් 3ක් 3ක් ගියාම 3යි 1යි 8යි. මේක කරද්දී පොඩ්ඩක් මේව සැලකිලිමත් වෙන්න ඕන. වියුති 1 කියන්නේ ඍණ 1යි. අඩු කිරීම ඍණ 1යි. ඍණ එන ඍණ 1 ඍණ වරක් ඍණ ධන 1. එහෙනම් බිඳුව. බිඳුවේ දශම තමයි එන්නේ. හරිද? බිඳුවේ දශම කියලා කියන්නේ එක දශම ස්ථානයක් තියෙනවා. හරිද? එක පූර්ණ සංඛ්‍යාවක් තියෙනවා. එහෙනම් මේක මොකද අපි මුලින්ම කරගන්න ඕනේ නම් මේක අපි ඇන්ටි ලොක් කරගන්න ඕනේ. ඇන්ටි ලොක් කරගන්න ඕනේ. 8යි 2යි 3යි 1 තියෙන්නේ කීයද? පළවෙනි පිටුවේ නැහැ. 8231. 8228 තියෙනවා. 66 5යි. 66 5 තියෙනවා 8228. 31ට එහෙනම් කීයද මදි? 3ක් මදිනේ. 3 තියෙනවා 4. 0.9 යකන 6.0. දශම ස්ථානයේ 61 ඉලක්කමක් තියෙනවා. හරිද? ඒතර මම හිතනවා ලඝු ගණක භාවිතා කරන එක ටිකක් ලේසි වේවි ඔයාලගේ ගණනය වලට. ඒ නිසා පේපර් එකක් කරද්දී අනිවාර්යයෙන්ම ලඝු ගණක පොතක් අරන් යන්න. විභාගෙට නම් අනිවාර්යයෙන්ම ඔයාලට ලඝු ගණක පොතක් හම්බ වෙනවා. පන්තියක ළමයි 40ක් වගේ 40ක් නෑ පන්තියක ළමයි 20ක් 25ක් ඉන්නවා නම් පොත් 10ක් වගේ හම්බ වෙනවා. හරිද? ඒතකොට ඒක ඉල්ලලා ගන්න. ඒක ඔයාලට වාසි. මොකද නැත්තම් සුළු කිරීම වලට ගත වෙන කාලයේ අපි හිතින් කරනවට වඩා ලඝු ගණක භාවිතා කරද්දී ලේසියිනේ. ලඝු ගණක පාවිච්චි කරන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම ඔය ගණන් හදද්දී ගත වෙන කාලය අඩු කරලා ඒ වෙලාව අපිට වෙන ගානකට යොදවන්න පුළුවන්. හරි. එහෙනම් මම හිතනවා මේ කරපු එකෙන් ප්‍රයෝජනයක් ගන්න ඇති කියලා. අපි තවත් මේ වගේ විභාගයට අවශ්‍ය දෙයකින් හමු වෙමු.